සුබ දවසක් යාළුවනේ. අද මම ඔයාලට කියලා දෙන්නේ වීඩියෝ එඩිට් කරන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එකේ තියෙන විශේෂම දේ තමයි අපි හදන වීඩියෝ වලට සබ්ටයිටල් දාගන්න පට්ටම ලේසි ක්‍රමයක් තමයි තියෙන්නේ. ඊට අමතරව යාළුවනේ මේ සයිට් එකේ අපිට තව වැඩ ගොඩක් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් අද මම ඔයාලට මේ සයිට් එකේ සම්පූර්ණ වැඩ ටික මුල ඉඳලා අගටම කියලා දෙනවා යාළුවනේ. ඒ නිසා මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ හින්දා මම ආරාධනා කරනවා මේ වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න කියලා. ඊට අමතරව යාළුවනේ ඔයාලා මගේ channel එකට එකතු වෙලා නැත්නම් මම ඉල්ලනවා ඔයාලගෙන් channel එකට subscribe කරලා channel එකට සහයෝගයක් දෙන්න කියලා. හොඳයි යාළුවනේ, එහෙනම් අපි බලමු වෙබ්සයිට් එකට ගිහිල්ලා. ඒකට ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලා Chrome browser එක open කරගෙන මෙතන මේ search bar එකේ search කරන්න vid.io කියලා ගහන්න. මම මේ උඩ display එකේ දාලා තියෙන අන්න ඒ විදිහට vid.io කියලා type කරන්න මෙන්න මේ විදිහට. ඒක ගහලා ඉවරලා මෙතන මෙහෙම search කරන්න. ඊට පස්සේ මෙන්න පළවෙනි result එක තියෙනවනේ මෙන්න මේක. මෙන්න මේකෙන් ඇතුළට යන්න. ඒ ගිහිල්ලා මෙතන මේ start for free කියලා තියෙනවනේ. අන්න ඒක ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරලා පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේකේ මේ dashboard එක මුලින්ම පෙන්නන්නේ. මේකේ මම මේ වීඩියෝ එකක් හදන ගමන්ම ඔයාලට පෙන්නන්නම් මේකේ තියෙන වැඩ ටික කොහොමද කරගන්නේ කියලා. ඒකට අපි මුලින්ම මෙතන මේ media කියලා තියෙන මේ media කියන තැන ක්ලික් කරගන්න වම් අත පැත්තේ. ඒ ක්ලික් කරලා ඉවරලා මෙතන මේ upload file කියලා තියෙනවනේ. අන්න එතන ක්ලික් කරගත්තාම අපේ ෆයිල් එකකින් අපිට පුළුවන් වීඩියෝ එකක් දාගන්න. මම මේ දැනට මේ තියෙන වීඩියෝ එකක් මෙතනින් අරගෙන දාගන්න මේ විදිහට ක්ලික් කරලා මෙතනින් ඕපන් දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන මේ අප්ලෝඩ් වෙනවා මේ වීඩියෝ එක. මෙන්න මේ මෙතන. හරි යාළුවනේ දැන් ඒක අප්ලෝඩ් වෙලා ඉවරයි. ඊට පස්සේ කරන්න තියෙන්නේ මුලින්ම දැන් මේ ටයිම් ලයින් එකේ අපි මෙන්න මේක මේ මෙතනින් අඩු කරගන්න පුළුවන් මේ විදිහට. ඔහොම අඩු කරලා ඉවරලා ඊට පස්සේ දැන් අපිට මේ වැඩි කොටස් තියෙනවා නම් මේකේ බලලා ඉවරලා මේ විදිහට අයින් කරගන්න පුළුවන්. දැන් මම මෙන්න මේ කෑල්ල අයින් කරගන්න අපිට වැඩක් නැති හින්දා මෙන්න මේ විදිහට මේක රයිට් ක්ලික් කරලා ඉවරලා මෙහෙම ඩිලීට් කරලා දාන්න තියෙන්නේ. ඊට පස්සේ දැන් මෙන්න මේ වීඩියෝ එකේ මම මුලින් පෙන්නනවා ඔයාලට මේ සබ්ටයිටල් දාගන්නේ කොහොමද කියන එක. දැන් මේ වීඩියෝ එකේ ඔඩියෝ එකක් තියෙනවා. ඒ කියන්නේ මෙයා මේ කතා කරන එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ෂිප්ින් කරනවා. දැන් කාලයක් තිස්සේ ඉතින් ඔයාලට පේනවා මම මේ මාංචි සුපර් ග්‍රීන් කැක ග්‍රෑම් 490 බිස්කට් පැකට් එක eBay එකේ $29කට සෙල් වෙන්න දාලා තිනවා. දැන් ඔන්නෝම මේ වීඩියෝ එක මේ වෙනවනේ. දැන් මේකට අපි සබ්ටයිටල් දාගන්න බලමු. ඊට කලින් මම ඔයාලට කියන්නම් මේකේ මේ මෙතනින් කරගන්න පුළුවන් වැඩ ටික කොහොමද තියෙන්නේ කියලා. මෙතනින් අපිට මේ opacity එක වැඩි කරගන්න මෙතනින් පුළුවන් අඩු වැඩි කරගන්න. මෙන්න මේ විදිහට මෙතනින් අපිට පුළුවන් මේක මෙහෙම දෙපැත්ත මාරු කරන්නත් ඕම් පුළුවන්. මේක උඩ යට මාරු කරනවා එහෙමත් කරන්න පුළුවන්. ඊට අමතරව යාළුවනේ මෙතන මේ ස්පීඩ් එකත් වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් මේ අපිට කැමති ස්පීඩ් එකක් අපිට කස්ටම් කරලා ඉවරලා අපිට ඕන එකක් මෙතනින් ටයිප් කරලා ඉවරලා ඒත් මෙතන සෙට් කියලා දාන්න පුළුවන්. ඊට අමතරව මේ සවුන්ඩ් එක අඩු වැඩි කරගන්න මෙතනින් පුළුවන් අපිට. ওই ටික තමයි මෙතන යාළුවනේ මූලිකවම තියෙන කරගන්න. ඊට පස්සේ දැන් අපි බලමු මේ සබ්ටයිටල් දාගන්නේ කොහොමද කියලා. ඒකට යාළුවනේ කරන්න ඕනේ වම් අත පැත්තේ තියෙන සබ්ටයිටල් කියලා අන්න එතෙන්ට ගිහිල්ලා ඒක ක්ලික් කරගෙන මෙන්න මෙතන තියෙනවා ඔටෝ සබ්ටයිටල් තියෙනවා, අප්ලෝඩ් සබ්ටයිටල් ෆයිල් තියෙනවා, මැනුවල් තියෙනවා. ඒ කියන්නේ අපිට අතින් ටයිප් කරන්නත් පුළුවන් ටෙක්ස්ට් එකක්. එහෙම නැත්නම් මෙතන අපේ ෆයිල් එකකින් තියෙන එකක් පුළුවන්. එහෙම නැත්නම් මෙතන ඔටෝ පුළුවන්. ඔටෝ පුළුවන් වෙන්න හේතුව යාළුවනේ දැන් මේකේ මේ ඔඩියෝ එකක් ප්ලේ වෙනවනේ. මෙයා මේ කතා කරන එක තියෙනවනේ. ඒ හින්දා තමයි ඔටෝ අපිට කරගන්න පුළුවන්. ඒකට කරන්න දැන් මේ ක්ලික් කරගන්නවා. මේ ක්ලික් කරලා ඉවරලා මෙතන මේ අපිට භාෂාවක් තෝරගන්න පුළුවන්. කැමති භාෂාවක්. සිංහලෙන් ඕන නම් සිංහලෙන්ම පුළුවන්. එහෙම නැත්නම් ඉංග්‍රීසි වලින් ඕන නම් ඉංග්‍රීසි වලින් පුළුවන්. මම දැනට මේ සිංහල වලින්ම දෙන්නම් ඔයාලට ලේසි හින්දා. මෙතනින් create subtitle තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තන් පස්සේ යාළුවනේ මෙතන මේක අප්ලෝඩ් වෙනවා මේ විදිහට. හොඳයි යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේක අප්ලෝඩ් වෙන්නේ. ඒ අප්ලෝඩ් නම් ඔයාලට පේනවා ඇති මෙතන මෙයා කතා කරන ටික මෙතන මේ subtitle විදිහට මෙතන මේ විදිහට වැහලා තියෙනවා. එතකොට ඔයාලා බලන්න ඕනේ මුලින්ම දැන් මේකේ මේ විස්තරේ තියෙනවනේ. අර කතා කරන දේම. එතකොට ඒ කතා කරන දේ මොනවා හරි අඩුපාඩු තියෙනවද කියලා බලන්න ඕනේ. අපි කරන්න ඕනේ ඒ වැඩක් නැති කොටස් තියෙනවා නම් මෙහෙම කරලා මෙතනින් අපිට පුළුවන් මේක ඩිලීට් කරගන්න. ඒක ඩිලීට් කරලා ඉවරලා වෙන එකක් මේ විදිහට ටයිප් කරගන්න අපිට පුළුවන්. අපි ප්ලේ කරලා පොඩ්ඩක් බලමු කොහොමද කියලා. ඒක ෂිපින් කරනවා. දැන් කාලයක් තිස්සේ ඉතින් ඔයාලට පේනවා මේක කොච්චර ලොකු ගානකටද මේ eBay. එතකොට යාළුවනේ මේක ඒ විදිහට අඩුපාඩු ඔයාලා හදා ගන්න ඕනේ. ඊට අමතරව යාළුවනේ මෙන්න මෙතනින් අපිට පුළුවන් මේක මේ විදිහට පොඩි කරගන්න පුළුවන්. මේක මෙන්න මේ විදිහට ඔන්නෝම දාගන්න පුළුවන්. මේක පොඩි කරලා ඔන්නෝම දාගන්න පුළුවන්. එතකොට මේක යාළුවනේ දැන් මේක දැන් මේ තියෙන පාට තියෙනවනේ. මේ පාට අර එහෙම වෙනස් කරගන්න මෙන්න මෙතන ස්ටයිල් කියන තැන ක්ලික් කරලා ඉවරලා මෙන්න මෙතනින් අපිට පුළුවන් මෙන්න මේ තියෙන ඒවා අපිට කැමති එකක් ක්ලික් කරලා ඉවරලා මේක මේ වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට තියෙන ඒවා අපිට වෙනස් කරගන්න පුළුවන්. එතකොට මෙතනින් මේ කලර් වෙනස් කරගන්න පුළුවන්. මේවා මෙතනින් කලර් වෙනස් කරගන්න පුළුවන්. මෙතනත් පුළුවන්. එතකොට මේ අකුරු වල
size එක අපිට මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. දැන් මෙතන 28 නේ තියෙන්නේ. 36 වගේ දෙමු. මෙන්න මේ විදිහට එහෙම size එක වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් මේ bold කරගන්න ඒ වැඩ ටික තමයි මෙතනින් කරගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට මෙතන මේ ටික වෙනස් කරගන්න පුළුවන්. ඔයාලා මේක බලන්න මේ වීඩියෝ එක මේ මෙතන මේ පේන්නේ. මෙන්න මේ විදිහට මේක වෙනස් කරගන්න අපිට පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ එතකොට ඔය ටික තියෙන්නේ. එතකොට මේක ඉංග්‍රීසියෙන් අපිට කරගන්න ඕන නම් ඉංග්‍රීසියෙන්ොත් මේක දාගන්න අපිට පුළුවන්. ඒකට කරන්න ඕනේ මේ තියෙන ටික අයින් කරලා ආපහු මෙතනින් අන්රිව් කරලා ඉවරලා ඔන්න ඔය විදිහට ආයෙත් මේ ඔටෝ සබ්ටයිටල් ක්ලික් කරලා ඉවරලා අපිට පුළුවන් මෙතනින් ඉංග්‍රීසි තෝරලා ඉවරලා මෙන්න මෙහෙම ඒකත් ක්‍රියේට් සබ්ටයිටල් දුන්නාම මෙතන මේ අප්ලෝඩ් වෙනවා මේ විදිහට. ඔන්න ඔය විදිහට යාළුවනේ මේ මෙහෙම එතකොට ඉංග්‍රීසියෙන් තමයි මේක වැටෙන්නේ. එතකොට මෙයා සිංහලෙන් කියන දේ ඉංග්‍රීසියෙන් තමයි සබ්ටයිටල් වැටෙන්නේ. එතකොට ඒ විදිහට තමයි මේක කරගන්නේ. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ ඔඩියෝ එක තියෙන හින්දා අපි දැන් බලමු කොහොමද මේ ඔඩියෝ එකක් නැති එකට කොහොමද කරගන්නේ කියලා බලමු. ඒ කියන්නේ ඔය ගම් මේ ටික අයින් කරලා මෙන්න මේ විදිහට මේක ඩිලීට් කරලා ආපහු මීඩියා ගිහිල්ලා ඉවරලා මෙතන අප්ලෝඩ් ෆයිල් කියන තැනින් මම මෙතෙන්ට මේ ෆොටෝ ටිකක් තෝරලා දාගන්නවා මේ විදිහට. මේ ෆොටෝ ටික දාගත්තාන් පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට මේක මේක ප්‍රමාණය හදා ගන්න ඕනේ මෙතනින්. මෙන්න මේ විදිහට අපිට මේ ටික අපි ඉක්මන් මේක වෙනස් කරගමු. හරි යාළුවනේ දැන් ඒ ටික හදාගෙන තියෙන්නේ. ඒක අපි ප්ලේ කරලා බලමු. මේක ප්ලේ වෙනවා. එතකොට දැන් මේකේ ඔඩියෝ එකක් අපිට මේකේ නෑ අපිට ගන්න. අපි මේකට ඔඩියෝ එකක් දාගමු. මේකට ඔඩියෝ එකක් දාගන්නවා නම් මම ඊට කලින් මේක කියලා දෙන්නම් මේකෙත් මේ විදිහට අපිට මෙතනින් පුළුවන් මේක opacity එක අඩු වැඩි කරගන්න මෙහෙම පුළුවන්. ඊට අමතරව යාළුවනේ මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙතනින් අපිට පුළුවන් මෙතනොත් අපිට වෙනස් කරගන්න පුළුවන් මෙහෙම කලර් එක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. ඔන්න ඔය විදිහට අපිට කැමතියක් වෙනස් කරගන්න පුළුවන්. ඒ ටික තමයි මෙතන කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනොත් ඒ විදිහට තමයි මේකේ මෙහෙම දෙපැත්ත මාරු කරන්න පුළුවන්. උඩයට මාරු කරනවා මේ විදිහට. ඒ ටික එහෙමයි. දැන් අපි බලමු මේකට කොහොමද ඔඩියෝ එකක් දාගන්නේ කියලා. ඔඩියෝ එකක් දාගන්නකොට අපි කරන්න ඕනේ මෙතන මේ ඔඩියෝ කියලා තියෙන අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තාන් පස්සේ යාළුවනේ මෙතන මේ ඔඩියෝ කියලා තියෙන්නේ. මෙතනොත් අපිට පුළුවන් මෙයාලගේ මේ තියෙන ඔඩියෝ එකක් අපිට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන මේ text to space කියලා තියෙන අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරලා ඉවරලා මෙතන මෙන්න මේ text කියලා තියෙන text කියන තැන අපි කරන්න ඕනේ යාළුවනේ මෙහෙම මේක අයින් කරලා අපේ ෆයිල් එකකට ගිහිල්ලා මේ විදිහට මෙන්න මෙහෙම text එකක් හදාගෙන තියෙනවා සීගිරිය ගැන. ඊට පස්සේ කරන්න ඕනේ යාළුවනේ මේක අපි copy කරගන්නවා මේ විදිහට. මේ විදිහට copy කරලා ඉවරලා ඊට පස්සේ අපි මෙතෙන්ට ගෙනල්ලා ඉවරලා මේක copy paste කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට copy paste කරලා ඉවරලා මේක යාළුවනේ මේ එකපාර අපිට ගොඩක් දාන්න බෑ. ඒ හින්දා අපි මේක ටික ටික තමයි දාන්න ඕනේ. එහෙම දානකොට දාන්න ඕනේ යාළුවනේ දැන් මේ තියෙන ටික ආපහු අයින් කරගෙන මෙතෙන්ට ඇවිල්ලා මෙතනින් අපි මේ මුලින්ම ටිකක් copy කරගමු මේ විදිහට. මෙන්න මෙතෙන්ට නම් copy කරගත්තා. මේක මෙහෙම ගත්තා. මෙහෙම අරගෙන ඉවරලා මෙතෙන්ට ආවා. මෙතෙන්ට ඇවිල්ලා මේක copy paste කරලා ඉවරලා add to project කියලා මේ click කරගන්න. එතකොට ඒ click කරගත්තාම යාළුවනේ මේ ටික මේ විදිහට මෙතෙන්ට එනවා. එතකොට යාළුවනේ දැන් මේ ඉතුරු ටික මේක මම copy කරලා දාන්න නැත්තේ මම මේ ෆොටෝ 4-5ක් වගේනේ අරගෙන තියෙන්නේ. එතකොට ඒකට හරියන විදිහට තමයි මේ කොටස ගන්නට මෙහෙම adjust වෙන්නේ. එතකොට දැන් මේකේ තව ෆොටෝ තියෙනවා නම් අපිට මේකේ මේ ඉතුරු ටික තියෙනවනේ. මේ ඉතුරු ටිකත් අපිට අරගෙන ඉවරලා මේ විදිහට copy කරලා ඉවරලා මෙතෙන්ට දුන්නාම මෙන්න මෙහෙම copy කරලා ඔඩියෝ ගිහිල්ලා මෙන්න මෙතෙන්ට ආවා. මෙතෙන්ට ඇවිල්ලා ඉවරලා මේ තියෙන එක අයින් කරලා ඊට පස්සේ අර copy කරගත්ත එක ආයෙ මෙතෙන්ට දාන්න තියෙන. දාලා ඉවරලා මෙතන add to project දුන්නාම ඉතුරු ටික මෙතෙන්ට එනවා. මෙන්න මෙහෙම අපිට මෙන්න මෙතෙන්ට ගන්න පුළුවන්. දැන් ඉතින් අපිට මේ ෆොටෝ ටිකයිනේ තියෙන්නේ. ඒ ටිකට හරියන්න මම මේ ටික මෙතෙන්ට දාලා තියෙන්නේ. එතකොට මේක අපිට වැඩක් නැහැනේ. මේක අපි delete කරගමු. එතකොට දැන් මේක අපි play කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. මේක play කරනකොට යාළුවනේ මෙතන මේ audio කියලා click කරගත්තාන් පස්සේ මෙන්න මෙතන අපිට පුළුවන් මේ voice එක අපිට කැමති එකක් දාගන්න. ඒ කියන්නේ මේ කැමති නමක් මෙතනින් දාගන්න පුළුවන්. දැනට මම මෙන්න මේ click කරගන්නේ. ඒක click කරලා play කරලා බලමු.
Sigiriya is an ancient stone fort and palace located in the North Madale district, near the city of Dambulla, in the central province of Sri Lanka. It was built by King Kasyapa between 473 to 495 AD. The word Sigiriya or Sinhajari means lion rock, where visitors have to climb 1,200. එතකොට යාළුවනේ එන්න එක ඒ විදිහට පුළුවන් අපිට කරගන්න. එතකොට මේකටත් අපිට පුළුවන් අර විදිහටම සබ්ටයිටල් දාගන්නවා නම් මෙතන සබ්ටයිටල් ක්ලික් කරලා ඉවරලා ඊට පස්සේ මෙතන ඔටෝ සබ්ටයිටල් දීලා ඉවරලා මෙතන ක්‍රියේට් සබ්ටයිටල් දෙන්න ඕනේ අපිට කැමති භාෂාවක් තෝරලා මෙන්න මෙහෙම ඊට පස්සේ අප්ලෝඩ් වෙනවා මේක. ඔන්න ඔය විදිහට මෙතනනුත් මේ භාෂාවල් ටික මෙතන මේ විදිහට ඇඩ් වෙනවා. ඒතකොට සබ්ටයිටල් ටික ඒ සබ්ටයිටල් ටික ඇඩ් වුණාන් පස්සේ යාළුවනේ දැන් අපි ප්ලේ කරලා බලමු කොහොමද කියලා. Sigiriya is an ancient stone fort and palace located in the North Madale district, near the city of Dambulla, in the central province of Sri Lanka. It was built by King Kasyapa between 473 to 495 AD. The word Sigiriya or Sinhajari means lion rock, where visitors have to climb 1,200 steps before reaching the Lion Rock Fort. ඔන්න ඔය විදිහට යාළුවනේ පැහැදිලිවම මේ ටික වැටෙනවා. ඊට පස්සේ යාළුවනේ අර මං කියපු විදිහට මේකේ කලර් එක අපිට ඕනනම් වෙනස් කර ගන්න පුළුවන්, සයිස් එක වෙනස් කරගත්ත හැකි. එතකොට මේක මේ මෙන්න මෙහෙම ඇන්ගල් එක ඕනනම් වෙනස් කරනවා, වෙනස් කරන්නත් පුළුවන්. එතකොට මේක මේ කැමති පැත්තෙන් අපි තියාගන්නත් පුළුවන් මේ විදිහට. ඔය ටික තමයි එකකින් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ මෙතන මේ දැන් අපි මේ ටික දාගත්තානේ. දැන් වීඩියෝ එකත් හරි. එතකොට මේකේ සබ්ටයිටල් උත් දැන් දාලා තියෙන්නේ. දැන් ඔය ටික කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මේ ටෙක්ස්ට් එකක් දානවා නම් කොහොමද කියලා. ටෙක්ස්ට් එකක් දානවා නම් යාළුවනේ දැන් මෙතන මේ මෙන්න මෙතනින් අපිට කැමතියක් තෝරලා දාගන්න පුළුවන්. මම දැනට මේ එකක් තෝරගත්තා. මෙන්න මෙහෙම තෝරලා ඉවරලා මෙතන මේ මෙන්න මෙතනින් අපිට මේක මකලා ඉවරලා අපිට කැමතියක් ගහගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට ගහගන්න පුළුවන්. ඒ ගහලා ඉවරලා යාළුවනේ දැන් මේකේ අපිට පුළුවන් මේකෙත් කලර් එක වෙනස් කර ගන්නවා නම් මෙන්න මෙතනින් කලර් එක වෙනස් කරගත්තා අපිට කැමති කලර් එකක් මේ විදිහට. එතකොට මේකේ සයිස් එක වෙනස් කර ගන්න ඕන නම් සයිස් එකත් මේ විදිහට මෙතනින් ගිහිල්ලා ඉවරලා අපිට කැමතියක් මේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි මේක කරගන්න තියෙන්නේ. එතකොට ටෙක්ස්ට් එකක් දාගන්නෙත් ඒ විදිහට තමයි. එතකොට යාළුවනේ දැන් මෙතන මේ දැන් ওই ටෙක්ස්ට් එක අපිට මෙතන මේ ටයිම් ලයින් එකේ අපිට කැමති දිහාකට දාගන්න පුළුවන්. මේක මේ ප්ලේ වෙනකොට මේක ප්ලේ වෙනවනේ. මේක ප්ලේ වෙනකොට අපිට කැමති තැනකට වැටෙන්න මෙහෙම දාගත්ත හැකි. ඔයාලට පේනවා ඇති මේ මෙහෙම දැන් ප්ලේ වෙනකොට. Is an ancient stone fort and palace located in the North Madale district, near the city of Dambulla, in the central province of Sri Lanka. It was built by King Kasyapa between 473 to 495 AD. එතකොට ඔයාලට හිතෙනවා නම් දැන් මේ ටෙක්ස්ට් එක මේ දැන් මේ කතා කරන භාෂාව වෙන එකක් කරව ගන්න ඕන නම් ඒකටත් මේ ඔඩියෝ එකට ගිහිල්ලා ඉවරලා මෙන්න මේ විදිහට ආපහු අතන ටෙක්ස්ට් කියන තැනට යනවා. ටෙක්ස්ට් කියන තැනට ගිහිල්ලා ඉවරලා මෙතන අපිට වෙන එකක් දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තෝරලා add to project කියලා දෙන්න ඕනේ. ඒ දුන්නාන් පස්සේ මේ තියෙන එක දැන් delete කරලා මේක අපි මෙතෙන්ට දාගමු. ඒක එතෙන්ට දාගෙන අපි play කරලා බලමු කොහොමද කියලා. Views of the beautiful surroundings. The main entrance is located on the northern side of the rock and is designed as a large stone lion whose feet are still standing today. The rock has extensive networks like Sigiri graffiti. එතකොට මේකටත් දැන් මේකේ සබ්ටයිටල් දාගන්න අර විදිහටම තමයි යාළුවනේ. මෙතෙන්ට සබ්ටයිටල් ගියා. සබ්ටයිටල් ගිහින් ඉවරලා ඔටෝ සබ්ටයිටල් ගත්තා. අරගෙන ඉවරලා මෙතන ක්‍රියේට් සබ්ටයිටල් දුන්නා. අපිට කැමති භාෂාවක් තෝරලා ඊට පස්සේ මේක අප්ලෝඩ් වෙනකන් හිටියා. ඒ ඉඳලා ඉවරලා මෙතෙන්ට මේ ඊට පස්සේ වැටෙනවා ගානට. හරි යාළුවනේ දැන් ඒක වැටුණා. අපිට ඒක බලා ගන්න ඕන නම් මෙතන මේ ක්ලික් කරගත්තාම මෙතන අපිට බලාගත්ත හැකි මේකේ අඩුපාඩු තියෙනවා නම් අපිට අයින් කරලා ඉවරලා අපිට දා ගන්න පුළුවන් එහෙම වැරද්දක් මොනවා හරි තියෙනවා නම් දැන් මේක ප්ලේ කරලා බලමු. Includes the remains of a ruined palace surrounded by an extensive network of forts, large gardens, ponds, canals, lanes and fountains. The rocky plateau rises 200 meters above the surrounding forest. ඉතින් ඔන්න ඔය ටික තමයි මේකෙන් කරගන්න තියෙන්නේ. එතකොට මම ටෙක්ස්ට් දාන විදිහත් කියලා දුන්නා. ඊට පස්සේ මේ එලිමන්ට් තියෙන්නේ. එලිමන්ට් දා ගන්නකොට මෙතන අපිට කැමතියක් මේ තෝරලා මේ විදිහට දා ගන්න පුළුවන්. අපි හිතමුකෝ දැන් මෙන්න මේක දා ගන්නවා කියලා. මෙන්න මේවත් අපිට දාගත්තා අපිට කැමතියක්. And offers fantastic 300. ඔයාලට පේනවද දැන් මේකේ අපිට කලර් එකත් වෙනස් කරගන්න පුළුවන්. කලර් එක මේ විදිහට මේක වෙනස් කරලා ඕන නම් මෙතනින් දාගත්තා. එතකොට මේ කතා කරන විදිහට මේක වෙනස් වෙනවා මේ විදිහට.
The fort complex includes the remains of a ruined palace surrounded by an extensive ඒ විතරක් නෙවෙයි යාළුවනේ දැන් මේක මේ අපිට කැමති එකක් මේ විදිහට දාගන්න පුළුවන් මේවත් ඕනනම් දාගත්ත හැකි මෙහෙම දානවා නම් මේවත් දාගත්ත හැකි. එතකොට මේ තියෙන ඕන එකක් අපිට මෙහෙම දාගන්න පුළුවන්. එතකොට යාළුවනේ මේකේ මේ කලර් එක වෙනස් කරනවා නම් මෙතනින් කලර් එක වෙනස් කරිය හැකි. ඉතින් ඒ ටික මෙතනින් කරගන්න තියෙන්නේ එලිමන්ට් වලින් තව ගොඩක් මෙතන වැඩ තියෙනවා. ඒ කියන්නේ අපිට කැමති ඒවා මෙතනින් ගන්න පුළුවන්. මේ තියෙන ඒවා ඕන එකක් ගන්න පුළුවන්. අපි හිතමුකෝ දැන් මම මේ නිකමට ගන්නවා මේ තියෙන එක. මෙන්න මේ විදිහට ඒකත් අපිට කැමති විදිහට මෙහෙම දාගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට වීඩියෝ එකේ අපිට කැමති තැනකින් මෙහෙම ටයිම්ලයින් එක දිහා බලන්න අපිට කැමති තැනකින් මේ විදිහට දාගන්න පුළුවන්. එතකොට වීඩියෝ එක ප්ලේ වෙන වෙලාවට මෙන්න මේ විදිහට ගිහිල්ලා ඉවරලා ඒ අදාළ කොටස මෙන්න මේ විදිහට මේ ටිකේ වැටෙනවා. ඔයාලට පේනවා ඇති. මේක මම ප්ලේ කරලා පෙන්නන්නම් පොඩ්ඩක්. 360-degree views of the beautiful surroundings. The main entrance is located on the northern side of the rock and is designed as a large stone lion whose feet අන්න ඒ විදිහට වැටෙනවා. එතකොට ඒ එලිමන්ට් වල අපිට මේ ඉතින් ඔය වගේ අපිට කැමති දෙයක් මේ තෝරලා ගන්න පුළුවන්. ඕන තරම් මේ එක එක ඒවා තියෙනවා මේකේ ගන්න. ඊට අමතරව යාළුවනේ දැන් මේකේ ඊළඟට තියෙන ටෙම්ප්ලේට් ගත්තාන් පස්සේ ටෙම්ප්ලේට් උත් තියෙනවා. අපිට කැමති එකක් තෝරගන්න මෙතන මේ තියෙන යාළුවනේ මෙතනින් අපිට පුළුවන් මේ කැමති ටෙම්ප්ලේට් එකක් තෝරලා ඉවරලා මේ වීඩියෝ එක ඉස්සරහට දාන්න ඕන නම් ඉස්සරහට දාන්න කැමති එකක් අපිට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට යාළුවනේ දැන් මම මේ ටෙම්ප්ලේට් එක ගත්තා. ඒ ටෙම්ප්ලේට් එක ගත්තාන් පස්සේ ඒක අපිට ඉස්සරහට වැටෙන්න දාන්න ඕන නම් මේ ටයිම්ලයින් එකේ අපි කරන්න ඕනේ මෙන්න මේ ටික අපේ වීඩියෝ එක මෙහෙම පිටිපස්සට අරගෙන ඊට පස්සේ දැන් ඔඩියෝ එක මෙතෙන්ටනේ සෙට් වෙන්න ඕනේ. ඔඩියෝ එක මෙතෙන්ට ගත්තා. එතකොට මේක අපිට තව පොඩ්ඩක් අඩු වැඩි කරගන්න පුළුවන් මෙතනින්. ඒ කරලා මේ ටික මෙතෙන්ට ගත්තා. එතකොට මේකත් මෙතෙන්ට ගත්තා. මේවා අපිට කැමති තැන් වලට දාගන්න පුළුවන් යාළුවනේ අපිට ඕන විදිහට. ඊට පස්සේ අපි ප්ලේ කරලා පොඩ්ඩක් බලමු. ඔයාලා මේ වීඩියෝ පොඩ්ඩක් බලන්න. මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට අපිට මේ එකක් දාගන්න පුළුවන් අපිට ඕන විදිහට. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපිට මේ වැඩක් නැත්තම් මෙතනින් මේ අන්රිව් කරගන්න පුළුවන් මේ විදිහට. එතකොට මේ ඒ ඔක්කොම අයින් වෙනවා. ඔන්න ඔය විදිහට අයින් කරගන්න පුළුවන්. ওই ටික තමයි යාළුවනේ මූලිකවම තියෙන්නේ කරගන්න. ඉතින් ඔයාලා මේක කරගෙන යනකොට ඔයාලට තව තේරෙනවා මේක කරගන්නේ කොහොමද කියලා වැඩ ටික. ඉතින් අර මූලිකම කොටස් ටික තමයි මම කියලා දුන්නේ. එහෙම කරලා ඉවරලා ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන මේ done කියලා තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරගන්න ඕනේ. මේක අපි දැන් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒකට මෙහෙම done කියලා ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරලා ඉවරලා මෙතන මේ export video කියලා තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරගන්න. එක්ස්පෝර්ට් වීඩියෝ ක්ලික් කරගත්තාන් පස්සේ යාළුවනේ පොඩ්ඩ වෙලාවක් යනවා මේක මේ එක්ස්පෝර්ට් වෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට මෙතෙන්ට එන්නේ. මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ විදිහට 100%ක් අප්ලෝඩ් වුණාන් පස්සේ දැන් මේ වීඩියෝ එක අපිට පුළුවන් මෙතන මේ ඩවුන්ලෝඩ් කියලා තියෙන්නේ. මෙන්න මෙතනින් අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ ඩවුන්ලෝඩ් කරගන්නකොට යාළුවනේ මේකේ මේ අපි යූස් කරන මේ ඊමේල් එකක් ඉල්ලනවා. අපි ඒකට ඊමේල් ඇඩ්‍රස් එකක් දෙමු. ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට open email දීලා ඉවරලා මෙන්න මෙතනින් මෙන්න මේ ක්ලික් කරගන්න. ඒ ක්ලික් කරලා ඉවරලා මෙතනින් login දෙන්න. හරි යාළුවනේ දැන් මේක අපි log වෙලා ඉන්නේ. එතකොට දැන් අපිට පුළුවන් මේක කිසිම ගැටලුවක් නැතුව download කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ක්ලික් කරලා මෙන්න මේ විදිහට මෙතනින් අහනවා මේ අපිට මේක MP3 ද ඕනේ කොහොමද කියලා. එතකොට මම වීඩියෝ එකක් ඉඳ මේක MP4 දෙනවා මෙන්න මේ විදිහට. ඒ දුන්නාම යාළුවනේ මෙන්න මෙතන ඔයාලට පෙන්වනවා ඇති මේ පල්ලෙහාන් මේක ඩවුන්ලෝඩ් වෙනවා. අපි මේක ඩවුන්ලෝඩ් කරලා ඉවර වුණාන් පස්සේ අපි බලමු කොහොමද මේක ප්ලේ කරලා. හරි යාළුවනේ දැන් මේක මේ ඩවුන්ලෝඩ් වුණා. අපි මේක ඕපන් දීලා බලමු කොහොමද කියලා. gardens, ponds, canal. ඔන්න ඔය The විදිහට fort තමයි යාළුවනේ complex මේක includes තියෙන්නේ. the remains of a ruined palace surrounded by an extensive network of forts, large gardens, ponds, canals, lanes, and fountains. The rocky plateau rises 200 meters above the surrounding forest and offers fantastic 360-degree views of the beautiful surroundings. The main entrance is located on the northern side of the rock and is designed as a large stone lion whose feet are still standing today. The rock has extensive networks like sigillary graffiti, lion foot entrance, rock garden, mirror wall.
හරි යාළුවනේ ඔය ටික තමයි අද මට කියන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක මොනවා හරි අඩුපාඩුවක් තිබ්බොත් ඔයාලා මට කමෙන්ට් එකක් දාන්න. එහෙනම් යාළුවනේ ඔයාලා මේ විදිහට වැට් ටික කරගන්න. ඔයාලට ජය වේවා.